अभी कथाकरण अदर बेना स्मारत मेक अप्राणिकत्ते साकर अप्राणिकत्ते मे टग्गाल मे कट्टीर मतके मे अंगे मोखरी अवयवे तीन अप्राणिकत्ते पीलिबंद अभी नहीं बेन मे अंगे तीन कैरी ने मे अते अंगिली पे वैतना अपने सुलंगी अप्राणिक ना के मेक वेटन वगैरह मेम अरे अप्राणिक वेला अब मुनहरदे कलगा पुलवांद अरे अपने वेन्दे अतपाय पावचिकर पुलवांद बैन एक अंगे तीन ये सुल अवयवे अप्राणिक अपीट अपे जीवित अनिवार्य मे सहन बलपया मेलगा अभ्य कथाकरण जीवित रक्षण उपोक अप्राणिकत्ते पीलिबंद साकर जीवित रक्षण उपोक दिन अप्राणिकत्ते पीलिबंद दैंग अभी दो मे अभी गुड़ वर्तमान तरुण परंपरा मे अतर तीन मे जीवित रक्षण उप लाइफ इंसूरेंस ट्रेंड तीन इक वेदगत मुखदी मंग मे मेवी पेदली रही इक वेदगत मन जीवित रक्षण उपाने अभी दें इंकोला दंड मे लाइफ इंसूरेंस मे गंड गिहाम मे गुडकलाट रक्षण नियोजित कवल अभी तक साकर रक्षण नियोजित इन इगोलो समारलाट पारधि अभी पस इलोगन बैसी लोगन अभी दूलिन्न अभी कोहमर अलगनो अलगन अभी सत्य कथाकरण पहादेन सत्य कथाकरण पहादेन इगोलांग प्रसन्टेशन अभी इधर पत्कड़ना योग इलावट अभी निकांग भूति योग इक आगनी पस्य बल अभी रक्षण उपदाला योग उत्तर देना हेमकनाटम अनिवार्य जीवित रक्षण उप ओनी एक आवश्यकता भी अभी मैंने वीडियो कथा करमो अभी तो अभी जीवित रक्षण उप अति कर अदहस कपड़े तीन वेल रक्षण नियोजित कवल अभी गावट प्रसन्टेशन कर अभी रक्षण नियोजित कथा कर लगी अभी जीवित रक्षण उप ओनी प्लान गिरी बतकरा ये अवस्था की जीवित रक्षण उप पी नाना प्रकार देवल की सुरंगना को मवनो अरे मेहम वंदीवनो मेव देनवा अरव देनवा पिट्रट संचार दर्र अंट मेहम उपंदीट तेगी विवाह दायाद येगेवीन ये तो या कीन देवल आगनी अमतरो अभी याग अहन वेदगात्म प्रश्नत्म मे अप्राणिकत्ते पीलिबंद प्रश्न ये अभी याग अहन अप्राणिकत्ते जीवित रक्षण उप लैपेनो कि इंग्लिश लैपेनो कि अरे इंसूरेंस पॉलिसी का लैप्स नो के लगे आने इतने दत्र मे जीवित रक्षण उपाकल के आने अनिवार्य गिविसुम गति तिरी दें मिनसु इतरकर क्रम पावचिक दें अतिथि मिनसु पावचिकला मे इक नदी उणुकाले मिनसु पावचिकनो मे मे सलीट खंबुड़ा मेक तेंग मेटे हस कोटे हस दागाड़ो कुसी मिरीकल एट दीयन तम मिनसु सली तुरकर नेता हेमिली दाल हेमिली दागनो तन के एक गांड बे गिरी मोहरेट तीयट तम एक गांड पुड़वागे ये मे मिनसु एक क्रम पावचि करना नमोते वर्तमान गुड़कलाट मिनसु पावचि करना मुदल तुरक मे गिविसुंगत इदिरीगिरी मे क्रम गिविसुंगत इदिरीगिरी मे क्रम अकेले निश्चित दिने कदी निश्चित मुदल अनिवार्य इतुरुकन क्रम यदोट अभी दें बैंको का साली दें बैंको अकेले कहीं गिरी मे एक दें अभी साली दिब्बो तब बैंको दाना बैंको साली दम मैंने अकेले बैंको आहने आप अखर मे मास इतुर नदी वाले अरे गिदर आया ना आहना बैंको आहने आप अखर इतुर नदी वाले एक सह ग्यूसुंग गिरी मकेले की आने निश्चित मुदला निश्चित दिन कदि अनिवार्य मकर गिरी मत में ग्यूसुंग गिरी मकेले की आने इतना दें अभी तो दें मे दें जीवित रक्षण उपर कर मे मसे विसी रूपये दह दह कनिवार्य दाण अरे थिंग अभी तो अवधु विस्तट अभी उप एति इतना अवधु विस्तक एक दिखे हेम मसे विसी दह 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 गाने अनिवार्य दाण दाण बेरोनो तुप लैपेनो ये लैपेनो की तेरम उप अप्राणिक वेनो अप्राणिक नौकी अने उप बलरहित वेनो बलात्मक जीवित रक्षण उप दम ये अपीट पुरंदन अपे जीवित हाँ यम किसी वंदी वटनाकम वंदी वटनाकम के अभी इतर कर मुदल नहीं अभी तो मेम अभी जीवित रक्षण उपदा अनागते अपीट अवधान तीरण जीवित गाने अपीट भयातीन अपे अपी अपे जीवते नेतुनो तपिक हमकन एक पुद्गल आना अपे जीवित नेतुनो तपे दर्व पार्ट बटेद
හරි ඉතින් අපේ බිරිඳ මේ ජීවත් වෙන ක්‍රමයක් නැතුව ලෝකේ පැරිම් පැරණිම වෘත්තිය කරලා දරුවන් ජීවත් කරන්න උත්සාහ කරයිද හරිද ඊට පස්සේ අපේ මේ මේ දෙමව්පියෝ යාචකයෝ වගේ පාරේ හිඟා කයිද අපි නැති වුණොත් කියලා ඒ බය අපිට තියෙනවනේ හදිසි හරි අපි නැති වුණොත් මේ මොකද වෙන්නේ කියලා නේ දැන් ගෙදර සමහරට මේ ගෙදර මේ ගෘහ මූලික කියන්නේ උබලාට මම නැතුනොත් උබලා කරයි බලාට කටේ පස් තමයි කියලා එහෙම එහෙම කියන්නේ. ඒ කියන්නේ ඒ වගේ බයක් තියෙනවා අපිට. ඒ බය තියෙන හින්දා අපි මුදල් ඉතුරු කරන්නේ. අපි හිතමු ජීවිත රක්ෂණ ඔප්පුව පැත්තක දාලා මාසයකට රුපියල් 10000 ගන්න ඉතුරු කරන පුද්ගලයෙක් කියලා හිතන්නකෝ. මාසයකට 10000 ගන්න ඉතුරු කරනවා. එතකොට එයා අවුරුද්දක් ඉතුරු කරොත් එයාට 120000ක් ඉතුරු වෙනවා. හරියටම දෙසැම්බර් 31 වෙනිදා පාටි එකට ගිහලා මේ මනුස්සයා නැති වෙනවා කියලා හිතන්නකෝ. වැටියක් වැඩිපුර බීලා වැහැලා පූල් එකට වැහැලා නැති වෙනවා කියලා හිතන්නකෝ. එතකොට මේ මනුස්සයාට උපරිමයෙන් මේ මනුස්සයාට ගන්න පුළුවන් වෙන තමන්ගේ ඉතිරි කිරීමේ ගිණුම තිබ 120000 විතර. 120000න් කී කොච්චර කාලයක් ගෙදර මිනිසුන් ජීවත් වෙන්න පුළුවන් වේවිද? ජීවිත රක්ෂණ ඔප්පුවක් කියලා කියන්නේ මේ වගේ දෙයක් නෙමේ. ඒගොල්ලෝ දැන් අපි තෝ ඔන්න අපි රක්ෂණ ආයතනයක් එක පොරොන්දු වෙනවා රුපියල් 10000 ගානේ අවුරුදු 20ක් එක දිගට ගෙවනවා මාසෙක රුපියල් 10000 ගානේ. ඒතර ඒගොල්ලෝ කියන හදිස්සිය හරි මගේ ජීවිතේ අපේ නැති වුණොත් එහේ මේ අතරතුරේදී ලක්ෂ 50ක් අපිට ගෙවනවා කියලා. අන්න එක තමයි වන්දිය කියලා. අපි ඉතුරු කරන මුදල නෙමේ ඉතුරු කරන මුදල නෙමේ අපිට ඒගොල්ලෝ ගෙවන වන්දිය. දැන් අපි තෝ ඔන්න මේ මාසේ 10000ක් ගෙවනවා ලබන මාසේ 10000ක් ගෙවනවා ඊළඟ මාසේ 10000ක් ගෙවනවා 30000යි අපි ගෙවලා තියෙන්නේ. හදිස්සිය හරි ওই 30000 ගෙවලා තියද්දි අපේ ජීවිතේ නැතුනොත් එහෙම ඒගොල්ලෝ අපිට පොරොන්දු වෙච්ච ලක්ෂ 50 දෙනවා. ඉතින් 30000 ලක්ෂ 50ක් දෙනවා කියලා කියන්නේ ජීවිත රක්ෂණ ඔප්පුවක් අනිවාර්යෙන් වටනයි. ඒ නිසා මිනිස්සු මේ වගේ ගිවිසුම් වලට එළඹෙනවා. ජීවිත රක්ෂණ ඔප්පු ගිවිසුම් වලට එළඹෙනවා. ඒකට තමයි ගිවිසුම් ගත යුතු කිරීමක් අනිවාර්ය කිරීමක් කියලා කියන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ හදිසිය හරි මේ මුදල අපිට ගෙවා ගන්න බැරි වුණොත් මොකද වෙන්නේ කියන්නේ. මාස 3ක් ගෙවලා අවුරුදු 20ක ඔප්පුවට මාස 3ක් ගෙවලා ගෙවා ගන්න බැරුණොත් අපි ඒක අතර දාන එක වෙනම දෙයක්. එහෙම නෙමේ අවුරුදු 20ක ගිවිසුමක් ගහලා අවුරුදු 19ක්ම අපි ගෙවලා අන්තිම අවුරුද්ද අපිට ගෙවා ගන්න බැරි විදිහේ සිද්ධියකට අපි මුණ දෙනවා. ඒ මොනොත් ඔප්පු අප්‍රාණික වෙනවා. අන්න ඒ වගේ අවස්ථාවකදී අපි ගෙවපු මුදලට මොකද වෙන්නේ? නැත්නම් අපේ රක්ෂණ ඔප්පුවට මොකද වෙන්නේ කියන ප්‍රශ්නේ අපි ගාවට එන රක්ෂණ නියුත්යෙන් අනිවාර්යෙන් අහන්න ඕන. ඒ තමයි අප්‍රාණිකත්වයේ පිළිබඳව විමසීම කියලා කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් ලෝකේ මූලික වශයෙන් න්‍යායන් දෙකක් තියෙනවා. හදිසියරි රක්ෂණ ඔප්පුව ගන්න පුද්ගලයාට ඒක ගෙවා ගන්න බැරිනොත් එයාට තියෙනවා අයිතීන් දෙකක්. එක්කෝ එයාට පුළුවන් එයා මෙච්චර කල් ගෙවුව මුදලෙන් යම්කිසි මුදලක් ප්‍රතිශතයක් විදිහට අපව ගන්න. ඔයා හිතන්නකෝ අවුරුදු 20ක ඔප්පුවකට පුද්ගලෙක් අවුරුදු 10ක් ගෙවලා තියෙනවා කියලා වාරිකේ. අවුරුදු 10ක් වාරිකේ ගෙවලා තියෙනවා. එතකොට ඒ අවුරුදු 10ක් වාරිකේ ගෙවලා තියෙනවා නම් වාරිකේ ගෙවලා තියෙනවා නම් එයාට පුළුවන් අපිට උදාහරණයක් විදිහට මාසයකට අවුරුද්දකට 120000 ගන්න. ඒ වගේ අවුරුදු 10ක්. ඒ කියන්නේ ලක්ෂ 12ක් ඒවා ගෙවලා තියෙනවා. ඉතුරු අවුරුදු 10 යට යන්න බැරි නම් රක්ෂණ ආයතනත් එක්ක කතා කරලා සාමාන්‍ය රක්ෂණ ආයතනයක් ගෙවුව මුදලෙන් 50%යි අපිට අපව දෙන්නේ. එතෙන්දී අපිට කිසිම නීතිමය සහනයක් හම්බෙන්නේ නැහැ. මොකද ගිවිසුම අපි කඩ කරලා තියෙන්නේ. එතකොට අපිට ලක්ෂ 12න් ලක්ෂ 6ක් කරගෙන ගිවිසුම එතනම කැන්සල් කරන්න පුළුවන්. එතනින් ඉවරයි ඒක. එහෙම නැත්නම් ඔයා හිතන්නකෝ අවුරුදු 20 ඔප්පුවකට අවුරුදු 19ක්ම ගෙවලා තියෙනවා කියලා ඉවරයි. අවුරුදු 19 ලොකු මුදලක් ගෙවලා තියෙනවා. ඒ කියන්නේ අවුරුද්දකට මාසෙක රුපියල් 10000 නම් අවුරුද්දට 120000යි 120000 ඒවා කෙලින්ම 19ක් ගෙවලා තියෙනවා. ඒ කියන්නේ අපි ගෙව්වා නම් ගෙවන්නේ ලක්ෂ 24යි ලක්ෂ 24ට 120000 අඩු. ඉතින් එතකොට ඒකෙන් 50%ක් අරගෙන අදිසියකුණත් අපිට ගෙවා ගන්න බරනොත් ඒකෙන් 50%ක් අරගෙන ඔප්පුව කැන්සල් කරන එක පාඩුයිනේ. ඒ වගේලාට අපේ රක්ෂණ ආයතනයට කතා කරලා අපිට පුළුවන් අපි අවුරුදු 20කට ඔප්පුව ඇති කරගත්තේ අපිට ඒ කාලේ අවුරුදු 19කට හදා ගන්න පුළුවන්. 20ක අපිට 19කට හදා ගන්න පුළුවන්. ඒතර ඔප්පුවේට සම්පූර්ණ මුදලම ගෙවල ඉවරයි. ඔප්පුව අපි ගෙවල ඉවරයි. ඒකට කියන්නේ ගෙවානිමි බවට පත් කිරීම කියලා කියන්නේ. අර 50%ක් ගන්න එකට කියන්නේ පවාරණගේ ගන්නවා කියලා කියන්නේ පවාරණගේ මේ ඒ කියන්නේ පවාරණගේ කියලා කියන්නේ ගෙවුව මුදලින් යම්කිසි ප්‍රතිශතයක් ගන්න එක. ගෙවානිමි බවට පත් කරනවා කියලා කියන්නේ ඔප්පුව ගෙවල ඉවරයි කියලා සලකනවා. හැබැයි මතක තියාගන්න ඕනේ ගෙවානිමි බවට පත් කළාට පස්සේ අපිට අවුරුදු 19 දී නම් අවුරුදු 20කට ඇති කරගත්ත ඔප්පුවට අවුරුදු 19 නම් අපි මේ ගෙවලා තියෙන්නේ අපිට මේ ගෙවුව මුදල ගන්න අපි සම්පූර්ණ මුදල ගන්න ඕන නම් තව අවුරුද්දක් අපිට බලන් ඉන්නවා. මුල් කාලේ අවුරුදු 20යිනේ මේ කාලේ වෙනකම් බලන් ඉන්නවා. ඒ අතරතුරේදී අපි මැරුණොත් එහෙම ඒගොල්ලෝ අපිට පොරොන්දු වෙච්ච ලක්ෂ 50 දෙන්නේ ඒක අඩු කරනවා. ඒ කියන්නේ කාලය අවුරුදු 20 කියන එක අවුරුදු 19ට අඩු කළා වගේ ඒ වන්දි මුදලත් ඊට සාපේක්ෂව අනිවාර්යෙන් අඩු කරනවා. ඒම අඩු කළා අපිට මුදලක් අතර ගන්න පුළුවන්. ඒ නිසා අප්‍රාණික වුණත් කරන්න පුළුවන් වැඩ තියෙනවා. රක්ෂණ ඔප්පුවක් අප්‍රාණික වුණත් කරන්න පුළුවන් වැඩ තියෙනවා. ඒ අප්‍රාණිකත්වය පිළිබඳව තමයි අපි සාකච්ඡා කළේ.